ඇත්තටම ගොඩාක් දුෂ්කරතා අපහසුකම් තියෙන මේ ගම්බද ප්‍රදේශවල ඉන්න ජනතාව ඒ වගේ අයට ඉතින් ගොඩාක් ඔය වගේ දේවල් ඇත්තටම ලැබෙන්නේ නැති තරම්. රෙදි තිබුණා, බෙඩ් ෂීට් තිබුණා, සෙරෙප්පු සපත්තු, සබන් වර්ග, සෙන්ට් පවුඩර් වර්ග, ඒ හැම දෙයක්ම තිබුණා. අපි ඒවා සමහර වෙලාවට අපි මුදල් දීලා ගන්නෙත් නැති දේවල් ඒවා ඉතින් ගොඩක් ප්‍රයෝජනවත් වුණා අපිට. බදුරලිය සුහද වැඩිහිටි සමිතිය අපේ සමිතිය. අපේ දැන් සමිතිය වල බැලුවොත් ගොඩක් ඉන්නේ වයසක අය, 60ට වඩා වයස වැඩි කට්ටිය ඉන්නවා. 80, 75, 80 වගේ වෙච්ච අයත් ඉන්නවා. ඒ අයට ඉතින් ගොඩක් අපහසුතා තියෙනවා. ලෙඩ දුක් තියෙන අයට රෝද පුටු අවශ්‍යතා තියෙනවා. සමිතියට ඒ වගේ දේවල් අවශ්‍යතා තියෙනවා. සමහර අයට වැසිකිලි පෝච්චි අවශ්‍ය වෙනවා. ඒ වගේ දේවල් ගොඩාක් අත්‍යවශ්‍ය අය ඉන්නවා අපේ සමිති වල. ඒ වගේ බඩු බාහිර ආදී වලින් උදව් උපකාර ලැබෙනවා නම් ගොඩක් හොඳයි. ඇත්තටම මේ හෙල්ප් ඒජ් ආයතනයෙන් කරන උදව් ගොඩාක් වටිනවා. මේ පළාත්වල ඉන්න අසරණ මිනිස්සු ගොඩක් අය ඉන්නේ. ඒගොල්ලන්ට මුදලක් දීලා ගන්න බැරි දේවල් වගේ දේවල් අපේ වැඩිහිටියන්ට ලබා දෙනවා. මේක ඉතින් ලොකු උදව්වක් කියලා කියන්න පුළුවන්.